අපේ ගෙදර කුකින් YouTube channel එකට අදත් ඔයගලන්ව ආදරෙන් පිළිගන්නවා. ඔන්න මම අද ඔයගොල්ලොත් එක්ක නිවසේදී පහසුවෙන්ම හදාගන්න පුළුවන් ස්ට්‍රෝබෙරි අයිස්ක්‍රීම් තමයි හදන්න යන්නේ. අපිට මේ අයිස්ක්‍රීම් එක හදන්න ඉන්ග්‍රීඩියන්ට්ස් දෙකයි ඕන කරන්නේ. ජෙලි පැකට් එකකුයි විපින් ක්‍රීමුයි විතරයි අපට ඕන කරන්නේ. එහෙනම් අපි බලමු මේ ස්ට්‍රෝබෙරි අයිස්ක්‍රීම් එක හදන්නේ කොහොමද කියලා. අපි හදාගත්ත රසවත් ස්ට්‍රෝබෙරි අයිස්ක්‍රීම් එක තමයි මේ තියෙන්නේ. ඔයගොල්ලෝ මේ වගේ රසවත් ස්ට්‍රෝබෙරි අයිස්ක්‍රීම් එකක් හදලා රස බලන්න. ඒ වගේම තමයි ඔයගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න bell icon එකත් click කරන්න. Facebook එකේ අපේ ගෙදර Facebook page එකට ගිහින් like කරන්න, Instagram එකත් follow කරන්න. එහෙනම් මේ වගේ රසවත් වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම හමු වෙමු. ඔයගලන්ට සුබ දවසක්.